English for beginners. ආධුනිකයන් සඳහා ඉංග්‍රීසි පාඨමාලාවේ දෙවැනි පාඩම නම් ගම් ලිවීම. නම් ගම් ලිවීමේ හතරවෙනි පාඩම. අද අපි කතා කරන්න යන්නේ ෂ් යොදා නම් ගම් ලිවීම. ශාන්ති ශාන්ති. ෂ වලට sh එනවා. ෂා කියනකොට අපි ඒ යොදනවා. අල්ලයන්ට n th e sound එක i ශාන්ති. අශෝක අයන්නට අපි ගිය සතියේ ඉගෙන ගත්තා. ෂෝ sh දැම්ම. ෂෝ o sound එක k අශෝක. Sherin sh she a sound e ri ri Sherin. Shehan sh she කියනකොට එයන් ශබ්ද වෙන්නේ ඊළා. හා h Shehan. Pushpa pu p u pu sh push ඒ ශායනෝ දෙකටම අපි sh තමයි යොදන්නේ. පා p පුෂ්පා. තරුෂි තා th තා රු ru shi shi තරුෂි. කවිෂා කා c k vi ශා sh කවිෂා. මහේෂ් මා ma හේ he හේ මහේෂ්. homework ශාන්ත ශශිකලා විශ්ව ශාලිකා ශාරිත ශිරාන් නතාෂා නිමේෂ් ශිල්ප පේශල. ඕකේ. එහෙනම් අපි ඊළඟ පාඩමෙන් නැවත හමුවෙමු. මේ හෝම්වර්ක් කරන්න. හොඳින් නම් ලිවීම ප්‍රගුණ කරගන්න. Good luck all of you.